මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් මුහුදු මාර්ගයේ ඔස්සේ පිරිසක් කැනඩාවට රැගෙන යාමට උත්සාහ කිරීමේ සිද්ධියේ ප්‍රධාන ජාවාරම්කරු ඇතුළු 8 දෙනෙකු මෙම මාස 25 වෙනිදා දක්වා රිමාන්ඩ් බන්ධනාගාර ගත කර තිබේ. ඔවුන් අද හලාවත දිසා විනිසුරු වෙත ඉදිරිපත් කිරීමෙන් අනතුරුව මෙම නියෝගය ලබා දී ඇත. පසුගිය නවවෙනිදා බහු දින යාත්‍රාවකින් මුහුදු මාර්ගයේ ඔස්සේ කැනඩාව දක්වා රැගෙන යාමට උත්සාහ කළ පුද්ගලයන් 19 දෙනෙකුගෙන් සමන්විත පිරිසක් නැවත හලාවත වෙරළට පැමිණ සිටියේදී නාවික හමුදා විසින් මෙලෙස අත්අඩංගුවට ගනු ලබයි. එම පිරිස කැඳවාගෙන යාම සඳහා පැමිණි වෑන් රථයේ රියදුරු රිය සහායකවරයා කාන්තාවක් සහ කුඩා දරුවන් 3 දෙනෙකුද අත්අඩංගුවට ගත් පිරිස අතර වේ. අත්අඩංගුවට පිරිස හලාවත පොලිසියට බාර දීම නාවික හමුදාව කටයුතු කර ඇත. විමර්ශනවලින් අනතුරුව මෙම පිරිස මුහුදු මාර්ගයෙන් බහු දින යාත්‍රාවලින් රැගෙන ගිය 5 දෙනෙකුවද පොලිසිය විසින් පසුගිය 11 වෙනිදා අත්අඩංගුවට ගන්නා ලදී.